මේක තුලයි නෙස්සල් තරන් බ්‍රෝ YouTube channel එකේ තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් මම එක දවසක් ඔයාලට කිව්වා මගේ වීඩියෝ වලට කමෙන්ට් එකක් දාන්න ප්‍රශ්නයක් තියෙනවා නම් කියලා. ඉතින් ප්‍රශ්නයක් තියෙනවා එක්කෙනෙක් කමෙන්ට් එකක් දාලා තිබ්බා. ඉතින් එයා YouTube channel එකක් හදලා තියෙනවා මගේ වීඩියෝ එක බලලා. ඉතින් එයා අහලා තිබ්බා කොහොමද මේ වගේ thumbnail එකක් හදාගන්න කියලා. ඉතින් ඔයාලා දන්නේ නැතුව ඒ thumbnail එක කියන්නේ මොකක්ද කියලා. ඉතින් මම දැන් ඔයාලට කියලා දෙන්නම් thumbnail එක කියන්නේ මොකක්ද කියලා. සහ ඒක හදන හැටි සහ ඒක වීඩියෝ YouTube එකට තමන්ගේ වීඩියෝ එකට අප්ලෝඩ් කරගන්න හැටි දැන් මම ඔයාලට කියලා දෙනවා. හරි ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම මගේ SL තරන් බ්ලොග් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එහෙනම් යාළුවනේ අද වීඩියෝ එකට යමු. හරි thumbnail එක කියන්නේ දැන් සාමාන්‍ය YouTube එකට වීඩියෝ අප්ලෝඩ් කරාට පස්සේ ඔයාලට පේනයි දැන් මම මේ අකුරු වලින් ටයිප් කරලා ඉරි දාලා ලස්සන ෆොටෝස් දාලා හදලා තියෙනවා. මේ thumbnail එකෙන් තමයි viewers කියන්නේ ඔයාගේ YouTube වීඩියෝ බලන කෙනාව ගොඩක්ම ඇදලා ගන්න මේ thumbnail එකකින් තමයි ගොඩක් දෙනෙක් ඔයාගේ YouTube වීඩියෝ බලනවා. ඔයාලට පෙන්නන්නම් මගේ එක thumbnail එකක්. මේ thumbnail එකේ ඔයා ඇත්තම අතුලත් කරගන්න ඕනේ. thumbnail එකේ title එකේ තියෙන දේ වගේම තමයි වීඩියෝ එකේ අන්තර්ගත කරුණක් තමයි මාතෘකාව ගැන තමයි කියවෙන්නේ එකෙන්. ඉතින් මේක ගොඩක්ම වැදගත් වෙනවා ඔයාගේ YouTube වීඩියෝ එකට views වැඩි කරගන්න. හරි ඉතින් එහෙනම් අද අපි බලමු දැන් කොහොමද thumbnail එක හදාගන්න කියලා. හරි ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ Play Store app එකට යන්න ඕනේ. මගේ Play Store app එක දැන් මෙතන තියෙනවා. මම දැන් Play Store app එක open කරගන්නවා. හරි දැන් මම මේ මගේ search bar එකේ search කරගන්නවා app එකක් පොඩි app එකක්. ඒක තමයි දැන් මම download කරගන්න යන්නේ. ඒ app එක නම තමයි thumbnail මේක. දැන් මම search කරනවා thumbnail මේක කියලා. thumbnail මේක කියලා මෙන්න මේ වගේ app එකක් එනවා. එහෙනම් මම ඒක search කරගන්නවා. ඒක ඔයාලට පේනවා ඇති thumbnail මේක YouTube කියලා ගොඩක් app එනවා. ඉතින් ඔයා කරගන්න ඕනේ මෙතනින් එකක් download කරගන්න. දැන් මම මෙතනින් මෙන්න මේ app එක download කරගන්නවා. ඔයාලට පේනවා ඇති පළලටම තියෙන මේ app එක. ඊට පස්සේ app එක download කරගන්නවා. දැන් මම download කරලා තියෙන ඉඳන් මේ app එක දැන් මෙතනින් open කරගන්න තමයි යන්නේ. app එක මේ විදිහට open කරගන්න ඔයාලුවනේ මෙතනින්. ඔයාලට පේනවා මෙතන open කියලා බටන් එකක් තියෙනවා. දැන් මම ඒක උඩ එකපාරට touch කරගන්නවා. ඊට පස්සේ ඔයා මේ විදිහට මේ thumbnail මේක කියන app එකට යනවා. ඔයාලට දැන් මම කියලා දෙන්න යන්නේ thumbnail එකක් හදාගන්න විදිය. අපි දැන් බලමු කොහොමද thumbnail එකක් හදාගන්නේ කියලා. හරි ඔයා දැන් කරන්න ඕනේ මෙතන තියෙන thumbnail මේක කියලා එකක්. අනේ thumbnail මේක කියන එක උඩ එකපාරට touch කරන්න ඕනේ. ඊට thumbnail මේක කියන එක උඩ එකපාරට touch කරාට පස්සේ ඔයා වෙයි මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තියෙන තැනකට. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙතන කැමරාවක් වගේ ලකුණක් තියෙනවා. මම ඔයාලට බේසික් thumbnail එකක් හදන්න තමයි කියලා දෙන්නේ. මේ වගේ ගොඩක් ෆොටෝ දාලා හදන ඒවා කියලා දෙන්න යන්නේ නැහැ. ඉතින් ඔයා කරන්න ඕනේ බේසික් thumbnail එකක් හදාගන්න නම් ඒ කියන්නේ එක ෆොටෝ විතරක් දාලා හදාගන්න මෙන්න මේ කැමරා ලකුණු උඩ එකපාරට ටච් කරන්න ඕනේ. ඊට පස්සේ කැමරා ලකුණු උඩ එකපාරට ටච් කරාට පස්සේ ඔයාව යයි මෙන්න මේ වගේ ඔයාගේ ෆෝන් එකේ මේවා තියෙන තැනට ෆොටෝස් වලට යයි. දැන් මම එක ෆොටෝ එකක් තෝරලා thumbnail එක හදලා පෙන්නන්නම්. දැන් මම මේ කැමරාව ගැන ෆොටෝ එකක් හදලා ෆොටෝ එකක් මේවා කරලා තිනවා. ඉතින් දැන් මම ඒක දැන් ඒක උඩ ටයිප් කරගන්න තමයි යන්නේ thumbnail එක උඩ. මෙන්න මේ T කියන එක උඩ මම ඔයාලට පෙන්නන්නම් ආයසරයක්. මේ T කියන එක උඩ එකපාරට ටච් කරාට පස්සේ ඔයාව යනවා මෙන්න විදිහට ටයිප් එක කියලා thumbnail එක උඩ ටයිප් කරගන්න. ඉතින් ඔයාලට පේනවා මේ වගේ අකුරු size ගොඩක් තියෙනවා. ඉතින් මම මේ අකුරු જાතියක් තෝරගන්න පුළුවන් මට ඕන නම්. කැමති නම් වෙන අකුරු වර්ගයක් හොයරගන්නත් පුළුවන් මේ විදිහට. ඉතින් දැන් මම මේ මෙතනින් තෝරගන්නවා මේ අකුරු જાතිය. ඉතින් දැන් මම මෙතන ටයිප් කරගන්නවා කැමති එකක්. ඔන්න දැන් මම මෙතනින් ටයිප් කරනවා ලෝකේ හොඳම කැමරා රිවිව් කියලා. ලෝකේ හොඳම කැමරාව ගැන විස්තර කියලා දානවා. ලෝක හොඳම කැමරාව කියලා හොඳම කැමරා විස්තර කියලා දැන් අපි මේ වීඩියෝ එක තමයි දැන් හදලා තියෙන්නේ. ලෝක හොඳම කැමරා විස්තර කියන එක තමයි දැන් හදලා තියෙන්නේ. ඉතින් දැන් ඔයා මේක හරියට හදාගන්න ඕනේ. දැන් මම පෙන්නන්නම් මේ විදිහට ගහලා. හරි ඔය විදිහට ගවලා මෙතන හරිය ලකුණක් තියෙනවා. අන්න ඒක උඩ ටච් කරාට පස්සේ ලෝක හොඳම කැමරා විස්තර කියලා වැටෙනවා. ඔයාලට කැමති නම් ඒකේ අකුරු වල පාට වෙනස් කරන්න පුළුවන්. මම පෙන්නන්නම් කොහොමද මේ අකුරු වල පාට වෙනස් කරන්න කියලා. මෙන්න මෙතන තියෙන එකක් නිකන් අමුතු පාට දාන එකක් වගේ එකක් තියෙනවා. ඒකෙන් අකුරු වල පාට වෙනස් කරන්න පුළුවන්. මේ විදිහට ඔයාලට අකුරු වල කැමති පාටක් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් දැන් මම කියලා දෙන්න අකුරු වල හැඩය වෙනස් කරගන්න කොහොමද කියලා. එතකොට උඩින් පේනවා මෙන්න මේ වගේ ඒ අකුරක් තියෙනවා. අන්න ඒ අකුරු ටච් කරාට පස්සේ
මේ විදිහට අකුරු වල හැඩය වෙනස් කරගන්න පුළුවන් අපිට. මෙන්න මේ අකුරු උඩ ටච් කරොත් මේ වගේ වෙන වෙන අකුරු දාගන්නත් පුළුවන් ඔයාලට. මේ විදිහට අකුරු වෙනස් කරගන්නත් පුළුවන්. මේ විදිහට මේවා අකුරු වල ඒ අකුරේ ස්ටයිල් එකම තියලා අකුරු වල හැඩය විතරක් වෙනස් කරගන්නත් පුළුවන්. ඉතින් ওই විදිහට තමයි මේකක් හදාගන්න. ඊට පස්සේ ඔයාලට මම කියලා දෙනවා සේව් කරන හැටි එක. දැන් මෙතන තියෙනවා සේව් කියලා බටන් එක. හරි ලකුණක්. අන්න ඒක ටච් කරාට පස්සේ ඔයාලා මේ විදිහට ලෝඩින් කියලා වැටේ. ලෝඩින් කියලා වැටේ වුණාට පස්සේ ඔයාගේ data on කරලා තියෙනවා නම් එයාලගේ ඇඩ් තියෙන වෙබ්සයිට් එක මෙහෙ එකක් ඔයා ඒක ගණන් ගන්න නැතුව එතනින් escape වෙලා ඊට පස්සේ ආයෙ හරි ලකුණට ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයා හදාගත්ත thumbnail එක ඔයාලට පේනවා. ඔයාලා මෙතන watermark එක ඉති වැඩිලා තියෙනවා thumbnail මේක කියලා. ඒක අයින් කරන්න අපි මේක pro version එකට අප්ඩේට් කරන්න ඕනේ. ඉතින් ඒකට සල්ලි ඉල්ලනවා ඔයාලා. ඉතින් ඒකින්ද මේක හදාගන්න නැතුව මම දැන් මේක හදලා තියෙන්නේ. එතන save කියලා බටන් එකට ටච් කරාට පස්සේ save වුණා කියලා වැටෙනවා. ඊට දැන් අපි මේක මේව කරන්න යන්නේ අප්ලෝඩ් කරන්න තමයි යන්නේ. ඉතින් මේක අප්ලෝඩ් කරන්නත් අපිට app එකක් ඕනේ පොඩි. ඉතින් YouTube channel එකක් කරන කෙනෙක්ට නම් මේ app එක අනිවාර්යෙන් ඕනේ. ඉතින් දැන් මම මගේ Play Store කියන app එකට යනවා. ගිහිල්ලා මම Play Store search කරනවා. YouTube Studio කියලා. YouTube Studio කියලා search කරාට පස්සේ ඔය app එකේ YouTube Studio කියලා මෙන්න මේ search කරනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට app එකක් එයි. ඊට දැන් මම මේ app එක download කරලා තියෙන හින්දා මෙතනින් open කරගන්නවා. ඔයාලට තව දෙයක් කියන්න ඕනේ. ඔයා මේ විදිහට thumbnail එකක් upload කරගන්න නම් ඔයාගේ හරියටම මේ YouTube channel එක verify කරන්න ඕනේ. ඉතින් verify කරන්න නම් මගේ වීඩියෝ එක බලන්න මම YouTube channel එකක් හදන විදිය කියන වීඩියෝ එකේ දාලා තියෙනවා verify කරන විදිය. ඉතින් මම ඒ වීඩියෝ එකේ link එක පහළ description එකේ දාලා තියන්නම්. හරි. දැන් මම මෙන්න මේ වීඩියෝ එකේට අර thumbnail එක ඇතුළත් කරන්න තමයි යන්නේ. ඊට පස්සේ මේ වීඩියෝ එක උඩ ටච් කරාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන edit button එකක් තියෙනවා. අන්නේ පැන්සලක් වගේ ලකුණක්. අන්නේ පැන්සල ලකුණ උඩ ටච් කරාට පස්සේ ඔයා මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකට යනවා. ඒ ඉන්ටර්ෆේස් එකේ තව පැන්සලක් වගේ ලකුණක් තියෙනවා. මේ thumbnail එක උඩ තියෙනවා ඒ වගේ තව පැන්සලක් වගේ ලකුණක්. මම ඒක උඩ ටච් කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන change කියලා එකක්. අන්නේ change කියන උඩ ටච් කරනවා. change කියන උඩ ටච් කරාට පස්සේ මෙතන ඔයාගේ ෆෝන් එකේ අපි සේව් කරපු thumbnail එකේ රූපය වටේ. ඉතින් ඒක ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ලෝ හොඳම කැමරා විස්තර කියලා වැටෙනවා. ඊට ඒක සිලෙක්ට් කරාම thumbnail එක සේව් කරන්න තියෙන්නේ. සේව් කරාට පස්සේ thumbnail එක දැන් වීඩියෝ එකට සෙට් වෙනවා. ඊට පස්සේ edit save කියලා වැටෙනවා යටින්. ඊට පස්සේ ඔයාලට පේන්නේ මේ කලින් මගේ WhatsApp විස්තර කියලා තිබ්බ වීඩියෝ එකේ දැන් තියෙන්නේ thumbnail කැමරා ලෝකේ හොඳම කැමරා පිළිබඳ විස්තර කියලා. ඉතින් ওই විදිහට තමයි thumbnail එකක් හරියට අප්ලෝඩ් කරගන්න. එතකොට YouTube එකේ බැලුවොත් එහෙම ඔයාගේ වීඩියෝ එකේ තියෙන thumbnail එකත් ඒ thumbnail එකම තමයි අපි වෙනස් කරපු thumbnail එක. ඕන්න. ඉතින් මම අද ඔච්චරයි මගේ වීඩියෝ එකෙන් කතා කරේ. ඉතින් යාළුවනේ මම අද වීඩියෝ එකෙන් කතා කරේ thumbnail එකක් හදාගන්න හැටි. ඔයාලට පේනවා ඇති මම මේ විදිහට හදපු thumbnail මේ විදිහට මගේ වීඩියෝ වල අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් මම ඔච්චරයි අද කතා කරන්නේ. ඉතින් ඔයාලා තාමත් මගේ SL තරදි බ්‍රෝ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. තවත් මේ වගේ දවසක මේ වගේ අලුත්ම වීඩියෝ එකක් හම්බෙමු. එහෙනම් guys see you at the next video.